ආයිබෝන් යාළුවනේ අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මයික්‍රෝබිට් එක ගැන. මයික්‍රෝබිට් එක කියන්නේ මොකද්ද? ඔයාලට මේ ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන් වෙන මයික්‍රෝබිට් එකක් තමයි. මයික්‍රෝබිට් එක කියන්නේ ඉතාමත් විශාල නොවන ඉතාමත් කුඩා පුංචි චිප් එකක්. ඒකේ තියෙන ප්‍රොසෙසර් එකක්. ඒක ඔයාලගේ ෆෝන් එකේ ප්‍රොසෙසර් එක තරම් පවර්ෆුල් නෑ. ඒ වගේම කම්පාස් එකක්, ඇක්සලෝමීටර් එකක්, පළවෙනි පුංචි පින්ස් කිහිපයක්. ඒ වගේම රීසෙට් බටන් එකක්, USB කේබල් එක දාන්න පුළුවන් පෝට් එකක්. ඔයාලට පුළුවන් ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන මයික්‍රෝබිට් කියලා සර්ච් කරන්න. ඊට මේක කෝඩ් කියන එකට යන්න. ඊට පස්සේ new project කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් project එකට කැමති නමක් දෙන්න. මම මේ project එකට නමක් දෙනවා. ඊට පස්සේ create කියන එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේ interface එකට යන්න. ඔයාලා Java හරි Python හරි දන්නවනම් ඔයාලට පුළුවන් මේ වුණත් මේක කෝඩ් කරන්න. මම හැමෝටම තේරෙන්න බ්ලොක්ස් වලින් කෝඩ් කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා දැනටම මයික්‍රෝබිට් එකක් මිලදී අරගෙන නැත්නම් මෙතන වර්චුවල් මයික්‍රෝබිට් එකක් තියෙනවා. ඒ වගේම මම වීඩියෝ එක අවසානයේදී ඔයාලට පෙන්නන්නම් මම ප්‍රෝග්‍රෑම් කරපු මයික්‍රෝබිට් එකක වීඩියෝ එකක්. ඒ වගේම මම කියන්නම් කොහෙන්ද මයික්‍රෝබිට් එහෙම මිලදී ගන්න තියෙන ඔන්ලයින් සයිට් එහෙම. ඔයාලට පුළුවන් ඔන් ස්ටාර්ට් කියන එකට ඕන බ්ලොග් එකක් දාන්න. මම මේ විදිහට hello කියලා ටයිප් වෙන්න බ්ලොග් එකක් දැම්මම ඊළඟ ස්ටාර්ට් එකේ hello කියලා පෙන්නනවා. ඊට මම දානවා මෙන්න මේ විදිහේ icon එක පෙන්නන්න කියලා. ඔයාලට පුළුවන් input එකට ගිහිල්ලා on a button press අන්න ඒ වගේ මේ ඔයාලට බලා ගන්න පුළුවන් මයික්‍රෝබිට් එකේ A B කියලා බටන් දෙකක් තියෙනවා. අන්න ඒ බටන් එක ප්‍රෙස් කරාම මොකද්ද වෙන්න ඕනේ කියන එකත් මෙතනින් ප්‍රෝග්‍රෑම් කරන්න. මම මේ විදිහට A button press කියන එක අරගෙන මම එකට දෙනවා මේ show string hello කියලා. මම input එකට ගිහිල්ලා මම මෙතනට temperature කියන එක අපි දැන් A button එක ප්‍රෙස් කරාම මේක ටෙම්පරේචර් ලෙවල් එක පෙන්නන්නේ. ඔයාලා මේක කම්පියුටර් එකෙන් පෙන්නද්දී ටෙම්පරේචර් ලෙවල් එක වැරදි. මේක මයික්‍රෝබිට් එකට දැම්මට පස්සේ ටෙම්පරේචර් ලෙවල් එක හරියටම පෙන්නනවා. හරි දැන් මම B බටන් එකෙන් මොකද්ද වෙන්න ඕනේ කියලා ප්‍රෝග්‍රෑම් කරන්න. ඔයාලා පුළුවන් A බටන් එක මම ගන්න. ඊට පස්සේ ඒක ක්ලික් කරලා B බටන් එක ගන්න. ඔයාලට පුළුවන් A B බටන් දෙකම ප්‍රෙස් කරාම මොකද්ද වෙන්න ඕනේ කියලා ප්‍රෝග්‍රෑම් කරන්න. මම මෙතෙන් දානවා B බටන් ප්‍රෙස් කරාම B බටන් එක ප්‍රෙස් කරාම මම වෙන්න ඕනේ මම දැන් නම්බර් එකක් පෙන්නන්න ඕනේ කියලා මම දෙනවා. 1 2 3 4 5 6 7 8 9 කියලා මම දෙනවා. ඔයාලට මේක ප්‍රෝග්‍රෑම් කරන විදිය ඔයාලට මේ වෙබ්සයිට් එකෙන් ඉගෙන ගන්න පුළුවන්. ඔයාලා මයික්‍රෝබිට් එකට ගිහිල්ලා මේක කෝඩ් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් යටට යන්න මේ විදිහට ටියුටෝරියල්ස් කියන එකේ ඔයාලට පුළුවන් මේක ප්‍රෝග්‍රෑම් කරන එක ටියුටෝරියල්ස් කරන්න. ඔයාලට පුළුවන් මේකෙන් මේ විදිහට blogs Python Java අන්නේ ටියුටෝරියල් බලන්න. මේ blogs කියන එක ක්ලික් කරාම ඔයාලට පුළුවන් blogs වලින් කොහොමද මේක මේ විදිහට හදන්න ඕනේ කෝඩ් එක බලන්න. මේ විදිහට මේව යනවා ඕකේ දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ බල්බ් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට blogs drag කරන්න. ඊට පස්සේ next කියන එක ක්ලික් කරන්න. ඒ විදිහට ඔයාලට පුළුවන් මේ විදිහට මයික්‍රෝබිට් එක ප්‍රෝග්‍රෑම් කරන විදිහ ඉගෙන ගන්න. ඔයාලට පුළුවන් Java Python කියන ඒවා ක්ලික් කරලා කොහොමද මේවා Java Python වලින් ප්‍රෝග්‍රෑම් කරන්න කියලාත් බලන්න. හරි මම මේ විදිහට දීලා මම මේ on shake කියන එකට දෙනවා. කියන්නේ හෙලෙව්වහම මේක මෙන්න මේ විදිහේ icon එකක් පෙන්වන්න ඕනේ කියලා. මම මේ විදිහේ මුණක් දෙනවා. ඊට පස්සේ මම මේ basic කියන එකට ගිහිල්ලා මම මෙතන 1 second ඉන්න කියලා මම 2 second ඉන්න කියනවා. ඊට පස්සේ ආයෙත් මේකට
කලින් විදිහට මේ එන්න කියලා කියනවා. අර දැන් මම මයික්‍රෝබිට් එක කොහොමද ප්‍රෝග්‍රෑම් කරලා තියෙන්නේ කියලා පෙන්නන්න මුලින්ම හෙලෝ කියලා පෙන්නනවා. මම ඒ බටන් එක ප්‍රෙස් කරාම මේ විදිහට උෂ්ණත්වය පෙන්නනවා. B බටන් එක ප්‍රෙස් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ අපි ටයිප් කරපු ඉලක්කම් ටික පෙන්නනවා. අපිට මේක කම්පියුටර් එක ඇතුළේදී කොල්ලන්න බැරි හින්දා මෙතන ෂේක් කියලා බටන් එකක් ඇවිල්ලා තියෙනවා. මම ඒක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ මේ විදිහට අයිකන් එක චේන්ජ් වෙනවා. වෙනස් තප්පර දෙකක් ඉඳලා හරි දැන් මම කියන්නම් කොහෙන්ද මයික්‍රෝබිට් එක මිලදී ගන්න පුළුවන් කියලා. ඔයාලා මයික්‍රෝබිට් එක eBay, Daraz, AliExpress වගේ ඔන්ලයින් සයිට් වලින් මිලදී ගන්න පුළුවන්. මේ වගේම ඔයාලා මේක ශ්‍රී ලංකා මයික්‍රෝබිට් යූසර් ගෲප් එකෙන් උනත් මිලදී ගන්න පුළුවන්. හරි දැන් අපි බලමු කොහොමද මේ කෝඩ් එක අප්ලෝඩ් කරන්නේ අපේ මයික්‍රෝබිට් එකට කියලා. ඔයාලා පුළුවන් ඔයාලා මිලදී ගත්ත මයික්‍රෝබිට් එක ඔයාලගේ PC එකට සම්බන්ධ කරන්න. ඊට පස්සේ ඔයාලා load කියන එක ක්ලික් කරන්න. ඩවුන්ලෝඩ් වෙනවා. ඩවුන්ලෝඩ් වුණාට පස්සේ සයිට් එක ඔයාලට පුළුවන් ඔයාලගේ කම්පියුටර් එකේ PC වලට යන්න. ඊළඟ මේ විදිහට මයික්‍රෝබිට් කියලා ඔයාලා PC එකට සම්බන්ධ කරගත්තට පස්සේ ෆෝල්ඩර් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මයික්‍රෝබිට් එකට ගිහිල්ලා අර ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක මේ විදිහට drag and drop කරන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලගේ මයික්‍රෝබිට් එකේ ලයිට් එකක් බ්ලින්ක් වෙනවා. ඊට පස්සේ මේ විදිහට අප්ලෝඩ් වෙලා ඉවර වෙනවා. මයික්‍රෝබිට් එකේ රන් වෙන්නේ අපි ප්‍රෝග්‍රෑම් කරපු ප්‍රෝග්‍රෑම් එක තමයි.